යෝ කොහොමද? මං අද අරන් ආවේ ඔයාලට හරිම ලේසි වීඩියෝ එකක්. සල්ලිකාරයෙක් වෙන්න පුළුවන් වීඩියෝ එකක්. සතියකින් IELTS එක ගේන්න පුළුවන් වීඩියෝ එකක්. ඉතින් ඔයාලට හැබැයි මේක අන්එතිකලි, අන්එතිකල් කියන්නේ නැති දන්න කට්ටිය මේ වීඩියෝ බලන්න එපා. කෙලින්ම කියන්නේ බලන්න එපා අන්එතිකලි. හරිද? ඔයාට ඉස්සෙල්ලාම තියෙන්න ඕන සාමාන්‍යයෙන් 12 Pro වගේ ෆෝන් එකක් තියෙනවා. 13 Pro 16 Pro වඩාත් හොඳයි. 12 Pro එකකින් උඩ වගේ ෆෝන් එකක් කැමරා තුනේ ෆෝන් එකක් තියෙන්න ඕන. හරිද? සාමාන්‍යයෙන් හොඳ ෆලෝවර්ස්ලා හොඳ ලයික් ඉන්න YouTube මේ TikTok channel එකක් තියෙන්න ඕන. සාමාන්‍ය 100k 200k වගේ TikTok channel එකක් තියෙනවා නම් ෆලෝවර්ස්ලා ඉන්න යන්න සුපිරි. එළ. ඊට පස්සේ තව ආයි ඔයාට ඕන වෙනවා රුපියල් 5000 කොළ 10ක් විතර යාළු හතර පහ දෙනෙක් ඉල්ල ගන්න. ආයි දෙන්න පුළුවන්. කොළේට කොළ දෙකක් දෙන්න පුළුවන්. ඒක නේ මම මේ කියන්නේ. ඒක නේ මම මේ කියන්නේ නිකන් ඉල්ල ගන්න. ඔයාගේ අතින් සල්ලි දාන්න. පිස්සු අතින් නෑ දාන්න එපා. ඉතින් එතකොට තව ඕන ඔයාලට ෆලෝවර්ස්ලා ඉන්න ඒක කිව්වා. ඊට පස්සේ තව 13 Pro සාධන හොඳ ෆෝන් එකක් ඕන. ඊට පස්සේ තව ඕන ඔයාලට 5000 කොළ හතරක් පහක් ඕන. ඊට පස්සේ ඔයා යන්න ගමේ ටවුන් එක තියෙන්නේ ගමේ ටවුන් එක. ටවුන් එක ටවුන් එකට යන්න. ඔයාලට ගිහිල්ලා එතකොට ඔයාලට අර ෆලෝවර්ස් ඉන්න යාළු වීඩියෝ කරලා 13 Pro එකකින් ෆෝන් එකේ වීඩියෝ කරලා ඔයා කට්ටියට සල්ලි දෙන්න. දීලා දුන්න. ආයෙ ඉල්ල ගන්න නෑ. දුන්න නැත්තම් කන්ට දෙයක් ගහලා එලවන්න. ආයෙ සල්ලි ඉල්ල ගන්න. යාළුවන්ට දෙන්න. පළවෙනි පාර යාළුවන්ට දෙන්න. යාළුවෝ හතර පහ දෙනෙක් තැන් තැන් වල තිබ්බා. ගියා දුන්නා, ගියා දුන්නා, ගියා දුන්නා. ලේසි. දන්නේ නැති මිනිස්සුන්ට දෙන්න එපා. එතකොට උන් සල්ලි දෙන්නේ නෑ. 5000 දුන්නාට පස්සේ උන් පැනලා දුන්නා. යාළුවන්ට කියලා ආයෙ ඉල්ල ගන්න. ලේසි. ඊට පස්සේ ඔයා පටන් ගන්න ඔන්ලයින් බිස්නස් එක. ක්‍රිප්ටෝ කරන්සි ඔය තියෙනවනේ. අර ඉක්මනින් සල්ලි හොයන්න පුළුවන් ලේසි ගෙදර ඉඳන් කරන ලේසි වැඩ තියෙනවනේ කොටස් ටික. ඔන්ලයින් බිස්නස් අර ඩ්‍රොප් ෂිපින්, ෆයිවර්, ස්පොකි, වන් ඉස් බෙට් අර ඒවා තියෙනවනේ. ග්‍රැෆික් ඩිසයින්, අප්වර්ක් ඒවා තියෙනවනේ. ඒවා පොඩ්ඩක් ඉගෙන ගන්න. ඒවා පොඩ්ඩක් උගන්වන්න ඔය. උගන්වන්න ඕනේ නෑ ඔය දන්න. ගන්නම් විතරයි මහා දැන් කරන්නේ ඒ ඇති. ඔයා කෝස් එක පටන් ගන්න. 25000යි. ෆලෝවර්ස්ලා හැබැයි ඩේලි අර වීඩියෝ එකට ඩේලි වීඩියෝ දාන්න. ඔයා දවසට කෙලින්ම ඔයාලා ටවුන් එකේ තැන් තැන් මෙහෙම ටවුන් එකේ ලොකේෂන් හතර පහක් තියෙනවනේ. ඊට වැඩි තියෙනවනේ සාමාන්‍යයෙන්. කියලා ලොකේෂන් හතර පහක වීඩියෝ 10ක් 15ක් ගන්න. ඒක යන ටවුන් එකෙන් වීඩියෝ 10ක් 15ක් ගන්න තැන් තැන් වල ලොකේෂන් එකකින්. එතකොට ඔයාලා ලේසි. ලේසි කියන්නේ මෙහෙමනේ. දැන් එතකොට හැම ටවුන් එකකට යන්න ඕනෙත් නෑනේ. ගියා ගත්තා ආවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ හරිම ලේසි දෙයක්. අර චැනල් අර වීඩියෝ එකට ඔයා කෙලින්ම දාන්න අර වීඩියෝ දවසින් දවස ඩේලි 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 දාන්න. වෛරල් වෙනවා. අනිවා වෛරල් වෙනවා. එතකොට ගන්න තියෙන්නේ මැස්සෙක් අරගෙන මැස්සොත් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ හරිම ලේසි දෙයක්. ඔයා YouTube channel එක පටන් ගන්න. පටන් ගත්තා. මේක subscribe කරන කට්ටියට 25000ක් දෙනවා. දෙන්නේ නෑ, දෙන්නේ නෑ. 25000ක් දෙනවා. ඊට පස්සේ ඔයාට ඒත් යාළුවෙක් කියලා මෙහෙමයි ඉතින්. මෙයා තමයි මගේ මේ යාළුවා ළඟට ගියා. යාළුවෝ දන්නේ නෑනේ ඉතින් මූ. යාළුවා ගාවට ගියා. සල්ලි දුන්නා. YouTube එක බැලුවා. සබ්ස්ක්‍රයිබ් කරලා. මෙයා 25000 දෙනවා. ඔයාගේ යාළුවා ආයෙ සල්ලි ඉල්ල ගන්නවා. ආයෙ දෙන්න පිට උන්ට දෙන්න එපා, උන් ගහන්න යනවා. ඉල්ල ගත්තා. සතියෙන් 100යි කිය හැබැයි ඊසි ගැම්මක් නැතුව සබ්ස්ක්‍රයිබ් ස්ක්‍රෝල් එක කැරගෙන මෙහෙම යන්න, මෙහෙම යන්න, ඔහොම යන්න. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ අරකට දැන් සතිය ගන්න වීඩියෝ දැම්මනේ. ඊට පස්සේ ඔන්ලයින් බිස්නස් කෝස් එක පටන් ගත්තා. ඔයා දැන් දානවා. මෙහෙමයි, ෆුල් වෙන්න යන්නේ. අපි ඉස්සෙල්ලාම කන්නේ 100 දෙනෙක්ට විතරයි. ඉතින් තව සීට් 10යි තියෙන්නේ. ඔයාලා ඉක්මන් කරන්න. මෙහෙම මෙහෙම කියලා දාන පබ්ලිෂ් කරනවා. වීව්ස් යනවනේ දැන්. ඔයා දාන හැම ඕන ඔයා නිකන් මේ ඇඳුම් අඳින වීඩියෝ එකක් දැම්මත් වෛරල් වෙනවා. දැම්මට පස්සේ ඔයාලා කරන්න තියෙන එක දෙයයි. ඔයාලා කරන්න දෙයක් නෑ. හරිද? අරෙන් කට්ටිය හො ගාලා එනවා. 25000 දීලා එනවා. 1000, 2000, 3000 එනවා. ඇයි ෆලෝවර්ස් 100යි කේ 200යි කේ ඉන්නවා. ඈ ඔයාත් ෆලෝ කරන කට්ටිය ඉන්නවනේ. එනවා. හරිද? 25000 1000ක් කීයද? සතියෙන් නෙමෙයි දවස් පහෙන් අය ඊට් එක කියන හැබැයි හරියට කරොත්. මේකයි මම මේ කියන්නේ සල්ලි හොයන්න ලේසි, සල්ලි කොල්ලෙක් වෙන්න ලේසි. මම ඔයාලට අඩි තාලම දාලා දුන්නේ. ඉතින් ඔයාලා මේ කන්ටිනියු කරන් යන්න. මේ වගේ වීඩියෝ එකට කවුරුත් දෙන්නේ නෑ. මං විතරයි දෙන්නේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි ගියා කොල්ලෝ. Goodbye. Zombie Apocalypse.